යාළුවනේ වෙනදාගේම ආයිබෝවන් කියලා පිළිගන්නවා අපේ පමරුවෙස් YouTube channel එකට. අදත් ආවේ. ඉතින් මුලින්ම ඔයාලට ස්තුති කරන්න ඕනේ අපේ channel එකට subscribe 30000ක් අරන් දුන්නට. ඉතින් යාළුවනේ ඉක්මනටම අපි සබ්ලා 50000ක් ගහමු. හරි. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මොකද්ද කියලා මම දැන් කියන්නම්. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ YouTube channel එකක් හදලා ඒ කියන්නේ ඔයාලට මේ වෙනකොට YouTube channel එකක් තියෙන්න පුළුවන්. ඒ වගේම YouTube කරන්න හිතාගෙන ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. අන්නේ ඒගොල්ලන්ට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ YouTube channel එකක් හදලා හෝ ඔයාගේ තියෙන YouTube channel එකෙන් සල්ලි හම්බෙන්නේ කොහොමද සහ සල්ලි හොයන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයාලට මම පළවෙනි කමෙන්ට් එක ඇටියට දාන්නම් අපේ WhatsApp ඒ කියන්නේ chat group එක. විශේෂ දෙයක් නැහැ. ඉතින් ඔයාලට කැමති නම් ඇඩ් වෙලා chat කරන්න පුළුවන්. මම ලින්ක් එක දාන්නම් පින් කරලා කමෙන්ට් එක. හරි. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් කියන්නම් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මේ අපි දාන වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න ඕන නම් ඊට එහා පැත්තෙන් එන bell button එකත් click කරන්න අමතක කරන්න එපා. හරි. ඉතින් අපි වීඩියෝ එකට යමු. channel එකක් හදලා තියෙන්න පුළුවන්. මම පෙන්නන්නම් මුලින්ම කියන්නේ ඔයාලා මුලින් මොනිටයිසේෂන් කියලා එකක් තියෙනවා. අන්නේ මොනිටයිසේෂන් එක ඇප්ලයි කරගන්න ඕනේ. ඒ කියන්නේ ඇඩ් ප්ලේ කරගන්න. ඔයාලගේ වීඩියෝ වල ඇඩ් ප්ලේ වෙනවා නම් තමයි ඔයාගේ AdSense account එකට සල්ලි එහෙම නැත්නම් ඩොලර් ට්‍රාන්ස්ෆර් වෙන්නේ. හරි. ඉතින් ඔයාලට ඒක ඇප්ලයි කරගන්න පුළුවන් මේ විදිහට ඔයාගේ channel එකේ YouTube studio එකට යන්න. YouTube studio එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන monetization කියන tab එක open කරගන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ channel එකේ subscribe 5යි ඒ වගේම මෙතන මම මේ අලුතින් හදපු channel එකක් අලුතින් කියන්නේ මම ළඟ තිබ්බ channel එකක් ඔයාලට පෙන්නන්නේ. මෙන්න මෙතන තියෙනවා requirements දෙකක්. ඉතින් මේ තියෙන්නේ subscribe 1000ක් required වෙනවා. ඒ වගේම මෙතන පැය 4000ක්. ඉතින් මෙන්න මේ දෙක මුලින්ම ඔයා සපුරා ගන්න ඕනේ. මේ දෙක සපුරා ගන්න ඔයා කරන්න තියෙන්නේ පුළුවන් තරම් videos දාන එක. ඒ කියන්නේ දැන් ඔයාලට හිතන දෙයක් තමයි කොච්චර වීඩියෝ දැම්මත් ඔයාලට සබස්ක්‍රයිබර්ස්ලා එන්නේ නැහැ කියන එක. ඉතින් ඔයාලගේ channel එක මෙහෙමයි YouTube එක තුල grow වෙන්න පටන් ගන්නෙ. වීඩියෝ සාමාන්‍යයෙන් 20ක් ඒ වගේ ගාණක් යනකොට අනිවාර්යයෙන්ම views එකක් හරි එනවා ඔයාලා share නොකර. ඉතින් අන්නේ තත්ත්වයට ආවයින් පස්සේ ඔයාගේ channel එක අනිවාර්යෙන් grow වෙනවා. ඒක කාටවත් නවත්තන්න බෑ. ඉතින් තමන්ගේම දෙයක් කරන්න. ඒ වගේම තමන්ගේම දෙයක් කරලා මාස 2-3ක් යනකොට ඔයාලට මේක requirements පිරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මෙන්න මෙතනින් apply කියලා බටන් එකක් එයි. අන්නේ බටන් එක click කරලා form එක පුරවලා apply කරන්න. ඒ වගේම දවස් 2-3ක් 3-4ක් ඒ වගේ සතියක් වුණත් යන්න පුළුවන්. අනිවාර්යෙන් සතියක් ඇතුළත ඔයාලට එයි monetization ඔයාලට ඇප්ලයිඩ් වුණාද නැද්ද කියලා. ඉතින් ඔයාලට මොනිටයිසේෂන් ඇප්ලයි වුණා නම් ඔයා ඊළඟට දාන වීඩියෝ වලට ඔයාලට යම්කිසි මුදලක් හම්බ වෙනවා. ඉතින් මම කියන්නම් කොහොමද මුදල් හම්බෙන්නේ කියලා. හරි. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපේ ඔරිජිනල් channel එක. මෙන්න මේ විදිහට තමයි මොනිටයිසේෂන් ඒ කියන්නේ මේවට ඇප්ලයි වෙලා තියෙන්නේ. මේ විදිහට තමයි මොනිටයිසේෂන් ටැබ් එකට ගියහම පෙන්නන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නනම් views වලටද සල්ලි හම්බෙන්නේ එහෙම නැත්නම් ඩොලර් ට්‍රාන්ස්ෆර් වෙන්නේ එහෙම නැත්නම් ඇඩ් ප්ලේ වලටද. සරලවම කිව්වොත් යාළුවනේ ඔයාලගේ ඇඩ් ප්ලේ වලට තමයි ඒ කියන්නේ views 1000ක් තිබ්බත් ඔයාගේ ප්ලේ වෙන ඇඩ් 100යි නම් ඔයාලට හම්බෙන ඩොලර් ප්‍රතිශතය අඩුයි. ඉතින් මම පෙන්නනම් මේකේ සාමාන්‍යයෙන් views 1900ක් මෙන්න මේ වීඩියෝ එකේ අපි බලමු කීයක් හම්බෙලා තියෙනවද කියලා ඩොලර්. ඉතින් ඔයාලට මෙතන බලන්න පුළුවන් ඩොලර් 0.89ක්. ඉතින් යාළුවනේ ඔයාලා හිතන ඇති එක වීඩියෝ එකක් දාපුවාම ඩොලර් හම්බෙන්නේ නැහැ. එක වීඩියෝ එකකින් නෙමෙයි ඩොලර් හම්බෙන්නේ. ඔයාලට පේන ඇති මගේ දැන් වීඩියෝස් ගොඩක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකට ඩොලර් 7ක් ඒ කියන්නේ ඩොලර් 0.01ක් හම්බුනොත් මෙතන තියෙන වීඩියෝ මගේ වීඩියෝ මට මතක විදිහට වීඩියෝ 69ක් තියෙනවා. ඒතර මට දවසට ඩොලර් 0.69ක් හොයාගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ඩොලර් 7කට වඩා දවසකට එක වීඩියෝ එකට ඇඩ් වෙනවා. ඔයාගේ හොඳ කන්ටෙන්ට් තියෙනවා නම් මිනිස්සු බලනවා නම් ඉතින් ඒ විදිහට ගත්තොත් ඔයාලට ඩොලර් 100ක් මුලින්ම ඒ කියන්නේ ඔයාලගේ AdSense account එකක් ඔයා create කරන්න ඕනේ monetization apply කරාට පස්සේ ඒ AdSense account එකට ඩොලර් 100ක් transfer වෙනවා. ඒ ඩොලර් 100 transfer වුණාම තමයි ඔයාලට ඔයාගේ බැංක් එකට සල්ලි ගන්න පුළුවන්. ඒ කියන්නේ ඩොලර් 100ක් අනිවාර්යයෙන්ම AdSense account එකට පිරෙන්න ඕනේ. නැත්නම් ඔයාලට සල්ලි ගන්න බෑ. ඒ වගේම කියන්න අමතක වෙච්ච දෙයක් තමයි ඔයා මුලින්ම මොනිටයිසේෂන් ඇප්ලයි කරාට පස්සේ ඩොලර් 10ක් පිරන ඔයාගේ AdSense account එකට ගෙදරට එනවා වෙරිෆිකේෂන් කෝඩ් එක සහිත ලියුමක්. අන්නේ වෙරිෆිකේෂන් කෝඩ් එක ගහපුවාම ඔයාලගේ AdSense account එක වෙරිෆයිඩ් වෙනවා. ඒ වගේම ඔයාලගේ බෑන්ක් ඩීටේල්ස් එම ඊට පස්සේ ඇඩ් කරන්න පුළුවන්. කලින් කිව්වා වගේ යාළුවනේ කැටගරි එකත් අනුව ඔයාලට හම්බෙන ඩොලර් ප්‍රමාණය
අඩු වැඩි වෙනවා. සාමාන්‍යයෙන් ගේමින් කැටගරි එකට වඩා ලර්නින් එහෙම නැත්නම් සයන්ස් ඇන්ඩ් ටෙක්නොලොජි කියන කැටගරි වලට හම්බෙනවා වැඩි. ඉතින් මේ වගේ විස්තර ටිකක් තමයි අද දැනුවත් කරන්න හිතුවේ. ඉතින් යාළුවනේ ඔයාලට සාමාන්‍යයෙන් views 1000 ඩොලර් කීයක් හම්බෙනවද කියලා ඔයාලගේ දැන් channel එක තාම 1k ගහලා නැතුව ඇති. එහෙම නැතුව ඇති. ඉතින් ඔයාලගේ දැනට තියෙන views යටතේ ඔයාලට කොච්චර ඩොලර් ප්‍රමාණයක් හම්බෙනවද? ඒ වගේ දැනට තියෙන ප්‍රමාණය හොඳට මතක තියාගන්න. දැනට තියෙන ප්‍රමාණය දැනට තියෙන ප්‍රමාණය ඔයාලට ලබා ගන්න පුළුවන් රිසල්ට් එක මොකක්ද කියලා මෙන්න මේ වීඩියෝ එක බැලුවොත් ඔයාලට දැනගන්න පුළුවන්. මේකේ මම වෙබ් එකක් දීලා තියෙනවා. වෙබ් එකක් කියන්නේ මේකේ වීඩියෝ එක ඇඩ් සබ්ස්ක්‍රයිබ් කරලා දියවල්ට මේ විඩියෝ බැලුවොත් ඒ ටික බලාගන්න පුළුවන් වෙයි අනිවාර්යෙන්ම. හරි දියලුනේ අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඉතින් අපේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් 50k ගහන්න හදවතින් සබ් එකක් දෙන්න යාළුවනේ. ඉතින් අපි ගිහිල්ලා නම් අපි පමිට සෙල් YouTube channel එක ඔබට සුබ දවසක්.